लाभ समागम आयात गैस सिलिंडर वाल मिल अधिष्ठित इहलदमेमट अवसर लबा दिए तिबेनवा एनुव किलोग्राम दोलहय दशम पहक गृहस्थ गैस सिलिंडर एक मिल रुपया 363 इहल यानु ऐति पसुगी दिन किहिपेपुरा दिवेने बहु प्रदेश वाल जनताव गैस लबा गिनीम सदहा पोलिम वाल रैंदी सेटन अयुरु दाक्नट लबुना අනන්ත වේදම් සැලකිලට ගනිමින් ගෑස් මිල ඉහළ දැමීමට ගෑස් සමාගම් අවස්ථා කිහිපයකදී අවසර ඉල්ලා සිටියද රජයෙන් ඊට අවසර හිමි වුණේ නැහැ. ගෑස් පිළිබඳව මොන මොන අඩුපාඩුකම් තිබුණත් ලෝක වෙළඳ පොලේ 100%කින් මේ කොවිඩ් වසංගතය නිසා මිල ඉහළ ගිහිල්ලා තිබුණත් රජය විසින් මොනම ආකාරයකටවත් මිල ඉහළ යාමකට පත් කරලා නැහැ. පාරිභෝගික ජනතාව මොනම ආකාරයකටවත් අනවශ්‍ය මිල දී ගැනීමකට සූදානම් වෙන්න එපා. එහෙම වුණොත් තමා ප්‍රශ්නයක් මතුවෙන්නේ. යනුව ලාබ් සමාගම ගෑස් ආනයනයේ අත්විටුවීමට පියවරගත් බව පසුගිය දා නිවේදනය කළා. ඒ සමග දෙවෙනි පුරා ලාබ් ගෑස් බෙදා හැරීමද අත්විටුවනු ලැබුවා. වෙළඳ පොළ තුල ගෑස් සංඛ්‍යාවක් මතුවුණේ ඒ අනුවයි. ගෑස් ලබා ගැනීම සඳහා අද දිනේත් දෙවෙනේ විවිධ ප්‍රදේශවල ජනතාව මෙලෙස එක් රැස්ව සිටිනු දක්නට ලැබුණා. අතර පවතින ගෑස් සංගය පිළිබඳ වාර්තා කිරීම සඳහා පළවත්ත ප්‍රදේශයේ ඉන්දන පෙරුම්හලක ඇති ගෑස් අලවිසලක්කත පැමිණි හිරු මාධ්‍යවේදී සුමේද සංජීවට කිසියම් පුද්ගලයෙකු විසින් පහර දී තිබෙනවා. එම ගෑස් අලවිසල අසල පැවති දිගු පෝලිම රූගත කරන අවස්ථාවේදී අදාළ පහර දීම සිදු වන ආකාරය ඔහුගේ කැමරාවේ මෙලෙස සටහන්ව තිබුණා. පසු ඔහු මේ සම්බන්ධයෙන් තලංගම පොලිසිය වෙත පැමිණිල්ලක් සිදු කර තිබෙනවා. මේ අතර අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගියවන්න මහතා ලාබ් සමාගමට ගෑස් මිල ඉහළ දැමීමට අවසර ලබා දෙන බව ප්‍රකාශ කළා. පාරිභෝගික අධිකාරිය විසින් ගෑස් සිලින්ඩරයක් සඳහා වැඩි විය යුතු මිල විදියට යෝජනා කරලා තිබෙනේ රුපියල් 363. කිලෝ 5 ගෑස් සිලින්ඩරයක් සඳහා රුපියල් 145. ඒ අනුව අපි අදේ අනුමැතිය ලබා දෙනවා. ලාබ් සමාගම විසින් මින් ඉදිරියට ඒ අයට පුළුවන්කමක් තිබෙනවා. කිලෝග්‍රෑම් 12 මාර ගෑස් සිලින්ඩරයක් 1856කට අලෙවි කිරීමට බස්නාහිර පළාතේ මිල ඒ වගේම 598ට තිබුණු ගෑස් සිලින්ඩරයක් ඒ අයට 743ක අනිවාර්යෙන්ම අලෙවි කිරීමට අපි ඉඩ ප්‍රස්තාව ලබා දෙනවා. හෙට ඉඳන් උනත් ඒ මිල ගණන යටතේ ලාබ් සමාගමට ඒ ගෑස් අලෙවි කිරීමට හැකියාව තිබෙනවා. නමුත් රජය පාඩුව මිඳ දරාගෙන ලිත්‍ර සමාගම විසින් පෙර මිලටම ඒ ගෑස් ලබා දීමට අවශ්‍ය ක්‍රියාමාර්ග අනිවාර්යෙන්ම අරගෙන තිබෙනවා. මොනම ආකාරයකටවත් පාරිභෝගික ජනතාව ගෑස් සිගයක් ඇති වෙයි කියන අනුසිබියක් ඇති කර ගත යුතු වන්නේ නැහැ. ගෑස් සමාගම විසින් ඉල්ලන ලෙස මිල වැඩි කරන්න දුන්නා නම් කිසිම ගෑස් සිගයක් ඇති වෙන්නේ නැහැ. නමුත් අපි ඊයේ වෙනතෙක් ඔවුන්ට ඒ මිල වැඩි කිරීමට ඉඩ දුන්නේ අද දිනේ අපිට පාරිභෝගික කටයුතු අධිකාරිය දැනුම් දුන්නා රුපියල් 363කින් 12.5 ගෑස් සිලින්ඩරයක් වැඩි කිරීමට අවසර ලබා දෙනවායි කියලා. ඉතින් මේ ප්‍රමාණය වුණත් ඒ පිරිවැයට සංසන්දනය කරනකොට ප්‍රමාණවත් නැහැ. ජූනි සහ ජූලි මාසවල ලෝක වෙළඳ පොලේ ගෑස් මිල ගත්තම ඒක රුපියල් 675ක් වගේ ප්‍රමාණයක්. ඉතින් අපිට ලැබිලා තියෙන්නේ අවශ්‍ය ප්‍රමාණයට අඩුයි. නමුත් ලංකාවේ පාරිභෝගිකයෝ ගැන කල්පනා කරලා අපි වහාම ක්‍රියාත්මක වෙන පරිදි ගෑස් නැවත जनता राज्य मुकदे खाने के लिए अपने तेलुंगा ने अपने को आदाय लमा स्कूल गैस ने मुकदमे निकले अपने हिता करने मिनिसू ने खाने तो हमारे लावे मुम्मे मेरे रेडी कर मिनिसू क्या नहीं थी तो गैस ने उपको मकान बरुआ ने මේ අතර ලංකා ඛනිජ තෙල් සංස්ථාවට අනුබද්ධව නව සමාගමක් ආරම්භ කර ඒ හරහා වෙළඳ පොලට ගෑස් නිකුත් කිරීමට පසුගියදා පැවති කැබිනට් මණ්ඩල රැස්වීමේදී තීරණේ වී තිබෙනවා.